අවුරුදු 120 උපන්දිනයේ දවසේ ප්‍රජාපති හැරමිටියක් ගගහා බුදුහාමුදුරුවෝ ළඟට ආවා. ඇවිල්ලා බුදුහාමුදුරන්ට වැඳලා අවුරුදු 120ක් වයස ඇති මේ ප්‍රජාපතිය බුදුහාමුදුරුවෝ ළඟ බිම ඉඳගෙන බුදුහාමුදුරන්ට ලස්සන කතාවක් කිව්වා. මොකද්ද කිව්වේ? බුදුහාමුදුරනේ, ඔබ වහන්සේගේ අම්මා මැරිච්ච දවසේ ඉඳන් මම තමයි මගේ ඇඟේ ලේ ටික කිරි කරලා පෙව්වේ. ඔබ වහන්සේගේ ඇඟේ දුවන්නේ මගේ ලේ. මමයි ඔබ වහන්සේගේ අම්මා. බුදුහාමුදුරුවෝ හිස වැනුවා. ඒ පාර කිව්වා ඔබ වහන්සේ මං මහණ වෙච්ච දවසේ ඉඳන් මට ධර්මයේ නැමැති කිරි පෙව්වා. අද මං රහත් වෙලා මගේ ඇඟේ දුවන්නේ දැන් ධර්මයේ නැමැති ලේ. ඔබ වහන්සේ මගේ අම්මා. ලේ කිරි දීපු නිසා මං අම්මා, ධර්මයේ නැමැති කිරි දීපු නිසා ඔබ වහන්සේ අම්මා. අපි දෙන්නම අම්මලා. අද එක අම්මා කෙනෙක් සදහටම ඇස් පියා ගන්නවා. ආයුෂ ඉවරයි, කර්ම ඉවරයි, අවසාන වතාවටත් බුදු පුතා බලලා යන්නයි ආවේ කිව්වා. ඒ වෙලාවේදී බුදුහාමුදුරුවෝ අහනවා මහා ප්‍රජාපති ගෞතමී තෙරණියගෙන්, අම්මට මොනවා හරි තියනවද ජීවිතේ ඉෂ්ට කරගන්න බැරි වෙච්ච බලාපොරොත්තුවක්? ඔය දරුවෝ අහන්නේ අම්මා මොනාටද ආස කියන්නකෝ කියලා. බුදුහාමුදුරුවෝ අහනවා මොනවා හරි තියනවද අම්මට ඉටු කරගන්න බැරි වෙච්ච බලාපොරොත්තුවක්? නෑ පුතේ, එහෙම ඒවා නෑ, මං රහත් වෙලානේ. ඒ නිසා ඇලෙන්නේ නෑ, ගැටෙන්නේ නෑ, මුලා වෙන්නේ නෑ. හැබැයි රහත් වෙන්න කලින් නම් එහෙම ඒවා තිබ්බා. බෝධිසත්වයන් වහන්සේ බුදුහාමුදුරුවෝ කියන කියන්නකෝ. ඒ පාර කියනවා මට ඉස්සර හිතිලා තියෙනවා මැරෙන්න කලින් එක වතාවක් මගේ බුදු පුතාගේ බුදු සිරුර දකින්න තිබ්බා නම් කියලා. ඇයි ඒ? මේ වටපිටාවේ මිනිස්සු ඔක්කොම කියනවා බුදුහාමුදුරුවෝ හරි ලස්සනයි, 80ක් අනුව්‍යංජන තියෙනවා, මහ පුරුෂ ලක්ෂණ 32ක් තියෙනවා. හතර වටේ උන් එහෙම කියද්දි මට ඇඬෙනවා. ඇයි මම අම්මනේ. මං දැකලා නැති ඒවා රටේ ඉන්න උන් දැකලා තියෙනවා මට දුකයි. මං ඒ වෙලාවට හිතනවා අනේ එක පාරක් මට මගේ පුතාගේ බුදු සිරුර බලන්න තිබ්බනම්. ඔන්න අම්මා. අම්මා කියන කෙනාව තේරුම් ගන්න හොඳ තැන. බුදුහාමුදුරුවෝ ඒ වෙලාවේදී පින්වත්නි වචනයක්වත් නොකියා සිවුර කඩලා ඉන දක්වා පහත් කරනවා. පහත් කරලා කියනවා අම්මට කැමති තරම් වෙලාවක් මහ පුරුෂ ලක්ෂණ වලින් බබලන 80ක් අනුව්‍යංජන වලින් බබලන බුදු සිරුර දිහා බලන්න කියලා. ප්‍රජාපති ඇස්වල කඳුළු පුරවගෙන බුදුහාමුදුරන්ගේ ශ්‍රී ශරීරය දිහා බලන් ඉඳලා කිව්වා මං පොආපු කිරි රත්තරන් පාටයි කියලා අදයි දැනගත්තේ කියලා. ඒකෙන් කියන්නේ මොකද්ද? බුදුහාමුදුරුවෝ එච්චරට ලස්සනයි, රන් කඳක් වගේ බබලන්නේ මගේ කිරිබි කොච්චර අභිමානයක් එන්න ඇද්ද? ලෝකේ ගෑනුන්ට පින්වත්නි ඕනම තනතුරක් ගන්න පුළුවන්, ජනාධිපති වෙන්න පුළුවන්, අගමැති වෙන්න පුළුවන්, ජනාධිපති ආර්යා වෙන්න පුළුවන්, අගමැති ආර්යා වෙන්න පුළුවන්, ඇමරිකාවේ ජනාධිපතිගේ ගෑනු. හැබැයි බුද්ධ මහතා වෙන්න බෑ. බුද්ධ මාතා වෙන්න පුළුවන් එකම එක ගැහැණියකටයි බුදුවරයෙක්ගේ කාල සීමාව තුළ. ඒ උතුම් ගැහැණිය කවුද? මහ ප්‍රජාපති ගෝතමී දේවී. ඒ පාර බුදුහාමුදුරුවෝ සිවුරු පොරව ගත්තාම ප්‍රජාපති බුදුහාමුදුරන්ට දන ගහලා වැඳලා කිව්වා අවසරයි, පිරිනිවන් පාණ්ඩයි යන්නේ. මහා ප්‍රජාපති හැරමිටිය ගගහ අමාරුවෙන් නැගිටිද්දි අපේ බුදුහාමුදුරුවෝ බුද්ධාසනෙන් නැගිට්ටා. කිසිම රජ කෙනෙක්ට කිසිම සිටු කෙනෙක්ට පුටුවෙන් නැගිටලා ගරු කරපු නැති බුදුහාමුදුරුවෝ අම්මට අවසාන ගෞරවය දක්වනවා ආසනෙන් නැගිටලා. අම්මගේ පසුපස්සෙන් ජේතවනාරාමේ දොරටුව දක්වා යන බුදුහාමුදුරුවෝ ප්‍රජාපතියට ආමන්ත්‍රණය කරලා කියනවා ප්‍රජාපතිය අවසාන වතාවටත් බුදු පුතාගේ සිරුර දිහා බලන්න. මට පින්වත්නි ඔය ත්‍රිපිටකයේ සමහර තැන්වල බණ පොත් කියවද්දි පපුව පැලෙන්න තරම් දුකක් ඇවිල්ලා තියෙනවා. මොනතරම් සංවේදීද මේවා. ප්‍රජාපතියට කියනවා බුදුහාමුදුරුවෝ අන්තිම පාරටත් බුදු පුතාගේ සිරුර දිහා බලන්න, මූණ දිහා බලන්න. සසරේ ඔය කුස ආත්ම භාව ගණනාවක් මට දුන්නා. මං ඔය ශරීරේ ලේ කිරි කරලා උරලා බීලා තියෙන ආත්ම භාව ගණනාවක්. අදින් ඒ සසර ගනුදෙනුව ඉවරයි. ආයි අම්මේ මං ඔබ දකින්නෙත් නෑ, ඔබ මා දකින්නෙත් නෑ. අවසාන වතාවටත් මගේ දිහා බලන්න කියලා ප්‍රජාපති ඇස්වල කඳුළු පුරවගෙන ආයිත් බුදුහාමුදුරන්ගේ මූණ දිහා බලලා අවසරයි කියලා පිට වුණා. බුදුහාමුදුරුවෝ විනය නීතියකුත් දැම්මා, මහණෙනි කිසිම කාන්තාවකට පසුගමන් නොයා යුතුයි. රටේ පාලිකාව නායිකාව ගැහැණියක් වුණත් හාමුදුරු කෙනෙක්ට කිව්වා පස්සෙන් යන්න එපා. හැබැයි වදාපු අම්මගේ පස්සෙන් යන්න බුදුහාමුදුරුවෝ අනුදැන වදාලා පසුගමන් යන්න කිව්වා. අම්මා ඒ තරම් වටින. චරිතයක්. ඒ නිසා අම්මව වරද්ද ගන්න එපා පින්වත්නි. ඉන්නකන් සලකන්න. ධර්මය තුල අපිට කියලා දෙනවා චුද්ධෝ අපේත විඤ්ඤාණං නිරත්තංව කළිංගරං. අහලා තියෙනවා නේද? අචිරං වතයං කායෝ, මේ කය හරිම අස්ථිර එකක්. පඨවිං අධිශෙස්සති, කොයි වෙලේ හරි පොළොවට ඇදගෙන වැටෙනවා. චුද්ධෝ අපේත විඤ්ඤාණං, විඤ්ඤාණේ ශරීරයෙන් එළියට ගියාම නිරත්තංව කළිංගරං, මේක දර කොටයක් විතරයි. අම්මටත් ඔය ටික තාත්තටත් ඔය ටික.